नमस्कार वीवा धम रुएनते समधा सद हम सारनयामी। नमस्कार वीवा संग रुएनते समदा महासंग सारनयामी। नमस्कार वीवा तुनु रुएनते समदाति सारन सारनयामी। साधु साधु මාහට උතුම් සී සද්ධර්මය කියාදී මාහට උතුම් පැවිදි බව ලබාදුන් අපගේ පින්වත් ලොකු ස්වාමීන් වහන්සේට අපගේ නමස්කාරය වේවා. සාදු සාදු සා. මේ පින්බිමේ වැඩ සිටින්න පින්වත් මහා සංඝරත්නයන් අවසරයි. ශ්‍රද්ධාවන්ත පින්වත්නි, අද මේ වස්සාන ධර්මදේශනා මාලාවේ තවත් එක් දවසක්. පින්වත්නි, අද මාතෘකා කොට අද කතා කරන්න සූදානම් වන්නේ කෙලෙහි ගුණ දන්නා බව. මොකක්ද කෙලෙහි ගුණ දන්නා බව? මේක ඔබට දැනෙන්නේ මේක සාමාන්‍ය ලෝකයේ කාරණාවක්ද, නැත්නම් මේ කාරණාව, මේ මාතෘකාව කෙලෙහි ගුණ දන්නා බව ධර්මයට අයිති එකක්ද? පින්වත්නි, මම මේ මාතෘකාව ගැන කතා කරන්න කලින් ඔබට සූත්‍ර දේශනාවක් ගැන කියලා දෙන්නම්. මේ දේශනාව තියෙන්නේ අංගුත්තර නිකායේ පළවෙනි පොත් වහන්සේගේ. මේ දේශනාවේ නම තමයි භූමි සූත්‍රය. මොකද්ද දේශනාවේ නම? භූමි සූත්‍රය. බුදුරජාණන් වහන්සේ ඒ කාලේ වැඩ සිටියේ සැවැත්නුවර ජේතවනාරාමේ. කොහෙද? සැවැත්නුවර ජේතවනාරාමේ. බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා පින්වත් ස්වාමින් වහන්සේලා උදෙසා, පින්වත් මහණෙනි, මම ඔබට භූමි දෙකක් ගැන දේශනා කරන්නම්. භූමි කීයක් ගැනද? දෙකක් ගැන. බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා පින්වත් මහණෙනි, මම ඔබට අසත්පුරුෂ භූමිය යනු කුමක්ද කියලා දේශනා කරන්නම්. මොකක්ද පින්වත් මහණෙනි මේ අසත්පුරුෂ භූමිය? අසත්පුරුෂයා අකෘතඥයි. මොකද්ද? අකෘතඥයි. කෙලෙහි ගුණ සිහි කරන්න දන්නේ නැහැ. මොකද්ද කෙලෙහි ගුණ සිහි කරන්න? මේ කවුද? අසත්පුරුෂයා අකෘතඥයි, කෙලෙහි ගුණ සිහි කරන්න දන්නේ නැහැ. ඒ වගේමයි පින්වත් මහණනි, සත්පුරුෂ භූමිය යනු කුමක්ද? පින්වත් මහණනි, සත්පුරුෂයා කෘතඥයි. ඒ වගේමයි කෙලෙහි ගුණ සිහි කරන්න දන්නවා. මොකද්ද එතකොට අද අපේ මාතෘකාව? කෙලෙහි ගුණ සිහි කිරීම. එතකොට බලන්න, බුදුරජාණන් වහන්සේ දේශනා කරා මේ ලෝකේ අසත්පුරුෂයා විසින් අසත්පුරුෂයාට අයිති දේ මොකක්ද? කෙලෙහි
අකෘතඥයි. කෙලේ ගුණ දන්නේ නැහැ. ඒ වගේම කෙලේ ගුණ සිහි කරන්න දන්නේ නැහැ. ඒතකොට සත්පුරුෂ භූමියක් තියෙනවා. ඒ මොකද්ද සත්පුරුෂ භූමිය? කෙලේ ගුණ සිහි කරනවා, කෙලේ ගුණ දන්නවා. එතකොට දවසක් ආනන්ද ස්වාමීන් වහන්සේ බුදුරජාණන් වහන්සේ ළඟට ඇවිල්ලා ආනන්දයන් වහන්සේ දේශනා කරනවා, ස්වාමීනි භාග්‍යතුන් වහන්සේ මට කාරණාවක් වැටහෙනවා. මොකක්ද? ස්වාමීනි භාග්‍යතුන් වහන්සේ, මේ බුදු සසුන භාගයක්ම පවතින්නේ කල්යාණ මිත්‍රයා මතයි. කවුරු මතද? කල්යාණ මිත්‍රයා මතයි, සත්පුරුෂයා මතයි. ඒ වෙලාවේ බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා, හා හා ආනන්දය, එහෙම කියන්න එපා. මේ බුදු සසුන සම්පූර්ණයෙන්ම පවතින්නේ කල්යාණ මිත්‍රයා මත, කෙලෙහි ගුණ දන්න කෙනා මත. එතකොට මේ බුදු සසුනේ පැවැත්ම තියෙන්නේ කාගාවද? සත්පුරුෂයා මත. එහෙනම් සත්පුරුෂයා කියලා බුදුරජාණන් වහන්සේ දේශනා කළේ කවුද? කෙලෙහි ගුණ දන්නා කමත්, කෙලෙහි ගුණ නොදන්නා කෙනත්. එතකොට මේ ධර්ම මාර්ගයේ හැසිරෙන කෙනෙක් තුල තිබිය යුතු අංගයක් තමා කෙලෙහි ගුණ සිහි කිරීම. කෙලෙහි ගුණ දන්නා බව. ඔය කාරණා දෙක මේ යම් කෙනෙක් මේ බුදුරජාණන් වහන්සේ වදාළ නිවන් මඟ තුල ගමන් කරලා එහි ප්‍රතිඵල ලබන්න කැමති කෙනෙක් ඉන්නවද, එයා තුල මොකද්ද තියෙන්න ඕනේ? කෙලෙහි ගුණ දන්නා බවත්, කෙලෙහි ගුණ සිහි කිරීමත් කියන මේ කාරණා දෙකම එයා තුල තිබෙන්න ඕනේ. බුදුරජාණන් වහන්සේ වැඩ සිටපු කාලේ රජ කෙනෙක් හිටියා, බිම්බිසාර කියලා. ඔබ දන්නවනේ? ඔබ දන්නවා. එතකොට මේ බිම්බිසාර රජතුමාට පුතෙක් හිටියා. මොකද්ද නම? අජාසත්. දේශනාවේ සඳහන් වෙනවා මේ අජාසත් කුමාරයා පුංචි කාලේ මේ අතේ ඇඟිල්ලේ ආවා කියන විසප්පුවක් සැරව බිබිලා, ඒක හැබැයි පුංචි එකක් නෙමේ, හරි ලොකු වේදනාවක් දැනෙච්ච ලොකු එකක්. ඉතින් මේ පුංචි කුමාරයා මේ වේදනාවෙන් අඬනකොට, විලාප දිදී අඬනකොට, මේ බිම්බිසාර රජුරෝ මේ ඇඟිල්ල කටට දාගන්නවා. දැන් මේ මොකද්ද මේ අත ඇඟිල්ල තියෙන්නේ? සැරව ගෙඩිය. ප්‍රියයිද අප්‍රියයිද? අප්‍රියයි. හැබැයි මේ බිම්බිසාර රජුරු මේ කුමාරයා කට ඇතුළට දාපම සීතලක්ද දැනෙන්නේ, නැත්නම් අපහසුවක්ද දැනෙන්නේ ඇඟිල්ල දාපම? පුංචි සීතලක් දෙනවට කෙලවල වදිනකොට සීතලක්ද. ඒතර මේ පුංචි කුමාරයා අඬන්නේ නැතුව ඉන්නවා. ඉතින් මේ තාත්තා මේ සැරව ටික මේ කට ඇතුළේ ඇඟිල්ල කට ඇතුළේ දාගෙන ඉන්නකොට මේ සැරව බිබිල පුපුරලා මේ සැරව ටික ඔක්කෝම කට ඇතුළට යනවා. කුමාරයා අඬයි කියන දුකට මේ තාත්තා මොකද කරන්නේ? මේ සැරව ටික එහෙම්ම බඩට ගිලිනවා. එතකොට මේ කුමාරයා හැදුවේ ආදරෙන්ද නැත්නම් ආදරයක් නැතුවද? ආදරේ. රැකවරණේ දිදී බොහෝම සතුටින්. මේ රජතුමා හිටියේ මේ පුතා නිසා කුමක් උපදී කියලාද? තමන්ට සතුටක් උපදී කියලා. හැබැයි මෙහෙම හදපු තමන්ගේ එකම මේ පුත්‍රයා මොකක්ද අවසානේ කළේ? තමන්ගේ තාත්තාවම මරණයට පත් කරන්න වැඩ කටයුතු කළා. එතන මොකද්ද තිබුණේ? කෙලෙහි ගුණ දන්නාකමක් තිබුණද? මේ මගේ තාත්තා, මේ මගේ ලේ, මගේ මේ ඇඟේ දුවන්නේ මේ තාත්තගේ ලේ කියලා සිහියක් ආවද ඒ පුතාට? නෑ නෑ. ඒතර මොකටද යට වුනේ? කුමක් ආසාවෙන්ද
මේ අජාසත් කුමාරයා තමන්ගේ මේ සිය පියාව ඝාතනය කළේ මොකට ආසාවෙන්ද? රජකමට ආසයි. රජකම ඉල්ලුවා. ඉල්ලපුවාම මොකද කළේ? රජකම දුන්නා. ඒත් සංසිඳුණද? නෑ නෑ. ඊළඟට බයක් හටගත්තා. බැරි වෙලාවත් තාත්තා මගෙන් රජකම ගනීද? සතුරු ආක්‍රමණයක් කළවත් ගනීද කියලා කාවද මේ සැක කරන්නේ? තමන්ගේම තාත්තා. කළ උපකාරය සිහිකරන්න පුළුවන් වුණාද? හැබැයි බලන්න, ඒ කළ උපකාරය සිහි නොකිරීම නිසා, කළ උපකාරය දැනගත්තේ නැති නිසා, කළ උපකාරය මතක තියාගෙන හිටපු නැති නිසා එයාට අහිමි වුණේ මොකක්ද? දවසක් මේ රාජකුමාරයා බුදුරජාණන් වහන්සේ ළඟට ඇවිල්ලා හොඳට ධර්මයේ සිහිකල් ධර්මයේ දේශනාවකට සවන් දීලා ගියා. යනකොට බුදුරජාණන් වහන්සේ භික්ෂු සංඝයා කැඳවලා කියනවා, බලන්න පින්වත් මහණනි, අර යන අජාසත් දිහා මේ අහපු බණ ටික මේ අජාසත් තාත්තා මරන්නේ නැතුව හිටියානම් අද මේ වාඩි වෙලා හිටපු ආසනේම සෝතාපන්න වෙලා කුවා නතර වෙයි. සෝතාපන්න ශ්‍රාවකයෙක් බවට පත් වෙලා කුවා බිහි වෙන්න. හැබැයි දැන් එයාට ඒ අවස්ථාව නැහැ කිව්වා. මොකක් කරපු නිසාද? එකම එක දෙයයි එයාට උරුම. මොකද්ද? කල්පයක් නිරේ පැහෙන්න වෙනවා. එතකොට බලන්න, කළ ගුණ සිහි නොකිරීම නිසා එයාට අහිමි වුණේ මොකක්ද? ධර්ම අවබෝධය නේද? එයාට අහිමි වුණේ මොකද්ද? මේ ධර්මයේ තියෙන රැකවරණය නේද? එහෙනම් මේ කළ ගුණ සිහි නොකිරීම කියන්නේ මේ නිවන් මඟ එයාව නැති කරලා දාන දෙයක්. යම් කෙනෙක් මේ නිවන් මඟේ හැසිරෙන්න කැමතිද, ඒ කෙනාව මේ නිවන් මඟෙන් අයින් කරලා දාන දෙයක්, මේ නිවන් මඟෙන් දුරු කරලා දාන දෙයක් තමයි මේ කළ ගුණ සිහි නොකිරීම කියන එක. තේරුණාද මං කිව්වද? එහෙනම් ඒක යහපතක්ද අයහපතක්ද? අයහපතක්. ඒක පුංචි අයහපතක් නෙවෙයි. මොකද යම් කෙනෙක් මේ ධර්මයෙන් රැකවරණය ලබනවා නම්, එයා මේ මනුස්ස ලෝකේ ලබන රැකවරණය පුංචි දෙයක්. මේ මනුස්ස ලෝකේ ජීවත් වෙලා අපි මේ ලබනවානේ පුංචි රැකවරණයක්. මේ ගෙවල් දොළවල් හදාගෙන, යාන වාහන හදාගෙන තියාගෙන, අපි මේ තාප්ප බැඳගෙන, අපි ගෙවල් දොළවල් ආරක්ෂාව හදාගෙන මොකද කරන්නේ? රැකවරණයක් අපේ ජීවිතයට සලස ගන්න. එහෙම නැත්නම් තවත් අය තමන්ගේ ජීවිත ආරක්ෂණයක් දාලා මොකද කරන්නේ? රැකවරණයක් සලස. හැබැයි ඒ රැකවරණය නිත්‍යද? නෑ නෑ. හැබැයි යම් කෙනෙක් ධර්මීය තුලින් රැකවරණයක් හදාගත්තු, එයාට ඒක තමා මෙලොවත් පරලොවත් යහපත පිණිස පවතින එකම රැකවරණය. එයාට මේ සසර දුකින් නිදහස් වීම පිණිස පවතින එකම රැකවරණය. ඒ වගේමයි මේකේ අනිත් පැත්ත. ඒ මොකද්ද? මේ කෙලෙහි ගුණ යම් කෙනෙක් සිහි කරනවා නම් ඒ කෙනාට ලැබෙන මේ අවස්ථාව මේ ධර්මයෙන් රැකවරණය ලබන්න තියෙන එකම අවස්ථාව මොකක්ද? කෙලෙහි ගුණ සිහි කිරීම. යම් කෙනෙක් කෙලෙහි ගුණ සිහි කරනයිද, එයාට අපි කියන්නේ සත්පුරුෂයා කියලා. කවුරු කියලාද? සත්පුරුෂ. යම් කෙනෙක් කෙලෙහි ගුණ සිහි නොකරයිද, අපි එයාට කියන්නේ කවුරු කියලාද? අසත්පුරුෂයාක්. එතකොට මේ වෙන් කිරීම කළේ කවුද? මේ විදිහට කොටස් දෙකකට බෙදුවේ කවුද? මේ ලෝක සත්වයින් බුදුරජාණන් වහන්සේ. ඒ නිසා අපි හොඳට මතක තියාගන්න ඕනේ, අපිව මේ නිවන් මගින් ඈත් කරන ධර්මයක් තියෙනවා, ඈත් කරන දෙයක් තියෙනවා. ඒක තමයි කෙලෙහි ගුණ සිහි නොකිරීම.
අපව මේ නිවන් මඟට පමුණුවන දෙයක් තියෙනවා. ඒක තමයි කෙලේ ගුණ සිහි කිරීම. අපි කතා කරමු කෙලේ ගුණ සිහි කිරීම මේ බුදුසසුන තුල සිහි කරනකොට, මේ බුදුසසුනේ බුදුරජාන් වහන්සේගේ ජීවිතය සිහි කරනකොට අපට කෙලේ ගුණේ සිහි වෙන්නේ කොහොමද කියලා ඔබ පුළුවන් නම් සිහි කරලා බලන්න. බුදුරජාන් වහන්සේගේ බුද්ධ චරිතය සිහි කරනකොට අපට කොතනින්ද බුදුරජාන් වහන්සේ කෙලේ ගුණ සිහි කරන අවස්ථාව දකින්නේ? බුදුරජාන් වහන්සේ සම්බුද්ධත්වයට පත් වුණයින් පස්සේ, අන්න සම්බුද්ධත්වයට පත් වෙලා පළවෙනියෙන්ම බුදුරජාන් වහන්සේ මේ ලෝක තලය තුල මේ තුන් ලෝකෙම යම් කිනිකුට ප්‍රතිඋපකාර දක්වයිද, කළ ගුණය සිහි කරයිද, ඒ කාටද? ජයසිරිමා බෝධීන් වහන්සේට. මොකද්ද කරපු ගුණය, උපකාරය? සම්බුද්ධත්වය ලබන මොහොතේදී පිට දුන්නා. සම්බුද්ධත්වය ලබන මොහොතේදී සෙවන සැලසුවා. අන්නේ ජයශ්‍රීමා බෝධීන් වහන්සේට දවස් 7ක් ඇසිපිය නොහෙලා බලාගෙන හිටියා. බලාගෙන ඉඳලා මේ මොකද්ද ලෝකෙට කියලා දුන්නේ? කෙලෙහි ගුණ සැලකිය. එතකොට බලන්න, මේ යම් බුදුරජාන් වහන්සේ සම්බුද්ධත්වයට පත් වෙලා එකටම යම් කෙනෙකුට උපකාරයක් කළා නම්, යම් දෙයකට, ඒ කලේ කාටද? ජයසිරිමා බෝධින්. කෙලෙහි ගුණ සැලකීමයි. ඊළඟට තථාගතයන් වහන්සේ කුමක්ද කල්පනා කළේ? දැන් මම ධර්මය අවබෝධ කළා. එතකොට මම මේ අවබෝධ කරපු ධර්මයේ කවුරු උදෙසාද දේශනා කරන්නේ? කවුද එකටම තෝරගත්ත කෙනා? කවද? ආ, බුදුරජාන් වහන්සේ බෝසතාණන් වහන්සේ වෙලා ඉන්නකොට තමන් වහන්සේට උපකාර කරපු තාපසයෙක් හිටියා. එයාට කියනවා ආලාර කාලා. කවද සිහි කරේ? අන්නේ කෙනාව. බැලුවා, මම බෝසත් අවදීදී මට මගේ හිත දියුණු කරන්න එයා දන්න දේ කියලා දුන්න තාපසයෙක් හිටියා. එයා ඉන්නවද කියලා බැලුවා. ඒ වෙනකොට පිරිනවම් පාල. ඊළඟට කාවද බැලුවේ? උද්දක රාමපුත්ත. රාමපුත්තගේ පුතා වන උද්දක දිහා බැලුවා. එයත් මට බෝසතාණන් වහන්සේ වෙලා ඉන්නකොට බෝසත් අවදීදී සිත දියුණු කරන්න එයා දන්න දේ කියලා දුන්නා. හැබැයි ඒක නිවන් මඟ නෙමේ, ඒ විමුක්තියත් නෙමේ. හැබැයි දැන් මේ ගුරු උපදේශ රහිතව මේ චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ කරපු අපේ ශාස්ත්‍රූන් වහන්සේ, උන්වහන්සේට බෝසත් අවදීදී සිත දියුණු කරන්න දන්න විදියට කියලා දුන්න ඒ තාපසවරු සිහි කරාද නැද්ද? සිහි කරා. එතන මොකක්ද තිබුණේ? කෙලෙහි ගුණ දන්නාකම, කෙලෙහි ගුණ සිහි කිරීම. ඊළඟට කාවද කල්පනා කළේ? ආ, තමන් වහන්සේ දුෂ්කර කාලයක් ගත කළා. මේ ශරීරයට ගොඩාක් දුක් දුන්න කාලයක් තිබුණා. ඒ කාලෙදී උන්වහන්සේට ඇප උපස්ථාන කරපු පස් දෙනෙක් හිටියා. පස්වක මහණෝ. ඒ අය නම් තවම ජීවත් වෙලා ඉන්නවා. එතකොට බලන්න, මේ කවුද? මේ බුදුරජාණන් වහන්සේ, සම්බුදුරජාණන් වහන්සේ, මේ තුන් ලෝකේටම අග්‍ර කෙනා. හැබැයි උන්වහන්සේ එදා පස්වක මහණුන් හොයාගෙන ගියාද නැද්ද? ගියා. මොකක්ද අපිට තේරෙන්නේ? කළ උපකාරයේ පිණිස
කළ උපකාරයට උපකාර කිරීමක් නේද? කළ උපකාරය හිතේ තිබුණේ නැත්නම් කවදාවත් යයිද එහෙම? සිහි කර කර හිතන්න මෙහෙම. ඔබ අද හොඳට යහපත් තැනක ඉන්නවා. යමක් කමක් තියෙන කෙනෙක් බවට පත් වෙනවා. හැබැයි ඔබට යමක් කමක් නැති කාලෙක උදව් කරපු කවුරු හරි ඉන්නවා. ඒ කෙනාව ඔබ හොයාගෙන යනවද? නැත්නම් ළඟට ආවොත් උදව්වක් කරනවද? අපේ හිතේ ස්වභාවය කල්පනා කර. අපි හොයාගෙන යන්න තියෙන කැමැත්තක් නැහැ. අපිට තියෙනවා ළඟට ආවොත් පුංචි හරි එහෙම ගුණයක් තිබ්බොත් කරයි. නැත්නම් ඔයා කොහොමද තේ ටිකක් බීලා යන්න කියයි. හැබැයි එදා සම්බුදුරජාණන් වහන්සේ ඒ පස්වක මහණුන් හොයාගෙන ගිහිල්ලා ඒ පස්වක මහණුන් උදෙසා ධර්මයේ දේශනා කළා. කළ උපකාරය සිහි කළාද නැද්ද? සිහි කළා. නැත්නම් මේ ලෝකයේ එකටම ධර්මයේ දේශනා කිරීම පිණිස හොයන්න වෙන කෙනෙක් නැද්ද? හැබැයි සම්බුද්ධත්වයේ ලබන මොහොතේදී එදා වීරිය කරනකොට ළඟින් ඉඳලා උපස්ථාන කරපු ඒ භික්ෂූන් වහන්සේලා පස් දෙනා හොයාගෙන, ඒ පස්වක මහණුන් හොයාගෙන එදා බුදුරජාණන් වහන්සේ බොහෝ දුර පයින් වැඩියා. බලන්න කළ උපකාරය නේද? එතකොට බලන්න මේ යුගයේ අපේ හිතේ ස්වභාවය කොහොම එකක්ද? මම ඔබට සිදුවීමක් මතක් කරන්නම්. මේ මෑත යුගයේ වෙච්ච දෙයක්. මාතර පැත්තේ එක්තරා ගමක ඔය කිඹුල්ලු ඉන්නවා. ඔය මාතර පැත්තේ ඇලවල්වල ඔය නිල්වලා කියන ගඟේ හරියට කිඹුල්ලු ඉන්නවා. ඉතින් මේ නිල්වලා ගඟ දෙපස තියෙන ගෙවල් වල අය මේ කිඹුල්ලු හිටියත් මේ අය මොකද කරන්නේ? මේ ගඟෙන්ම තමයි නාන්න යන්නේ. මේ ගඟටම තමයි රෙදි හොදන්න යන්නේ. එතකොට මේක ඒ අයට සාමාන්‍ය සිද්ධියක්. ඒ කියන්නේ කිඹුලන් ඉන්නවා කියලා ඒක ඒ අයට සාමාන්‍ය දෙයක්. දවසක් කොහොම ඔය පැත්තක කෙනෙක් ගියා ගඟට නාන්න. හැබැයි එදා මෙයත් එක්ක මේ ගඟට නාන්න මෙයාගේ ගෙදර බල්ලත් ගියා. හැබැයි බල්ලා කලින් ගියා, මෙයා හිමීට පයින් ගියා. මේ බල්ලා ගඟ ගාවට ගිහිල්ලා ආයේ දුවගෙන ඇවිල්ලා මේ කෙනාට යන්න දෙන්නේ නැහැ. හරස් වෙනවා, බුරනවා, බුර බුරා හරස් වෙනවා. මෙයා දැන් මේ ගඟට බහිනවයි කියන එක සාමාන්‍ය දෙයක්ද මෙයාට අසාමාන්‍ය දෙයක්ද? හැමදාම ගඟෙන් නාන කෙනාට සාමාන්‍ය දෙයක්. මෙයා බල්ලා මේ හරස් වෙන්නේ මොකද කියලා බැලුවේ නෑ. මෙයා ඇඳුම් ටික ඔක්කොම පැත්තකින් තියලා මෙයා ගඟට බහිනකොටම අර බල්ලා ඉක්මනින් ඉස්සරහට ඇවිල්ලා එකපාර ගඟට පැන්නා. පයින්කොටම අර ගඟේ වතුර හිටපු කිඹුලා එකපාර බල්ලවල් දගත්තා. එතකොට බලන්න මොකක්ද ඒ බල්ලා කරපු දේ? මොකක්ද ඒ කලේ? තමන්ට කණ්ඩ දීපු මේ දැන් ලুকু දෙයක් මේ බල්ලට කරනවද මේ මිනිස්සයා? මේ බල්ලට පුංචි දෙයක් කරන්නේ මොකද්ද? කණ්ඩ ටිකක් දෙනවා. ඕනනම් සතියේකට දෙහිකට සැරයක් නාවනව ඇති. ඔච්චරයි. හැබැයි තමන්ගේ ජීවිතෙන් කළ උපකාරය සිහි කරාද නැද්ද? සිහි කරා. අන්න බලන්න ස්වභාවය. දැන් බලන්න ඔබේ හිතේ තියෙන කළ උපකාරය සිහි කිරීමේ ස්වභාවය. එතකොට ඒ සතාට හිතීමේ ශක්තියක් ප්‍රබලව තියෙන කෙනෙක්ද නැති කෙනෙක්ද?
සතෙක් තිරිසනෙක් නේ. එතකොට අපි නිකවුනුත් කියන්නේ මොකද්ද? බල්ලෙක් කියලා කියන්නේ. හැබැයි ඒ සතා ගාව දෙයක් තිබුණා. මොකක්ද? කළ උපකාරය සිහි කිරීම. හැබැයි බලන්න මනුස්ස ලෝකේ මිනිස්සු වෙලා ඉපදිච්ච අපිට කළ උපකාරය සිහි වෙනවද? යම් කෙනෙකුට කළ උපකාරයක් සිහි වෙන්නේ නැද්ද? ඒ කෙනා මේ බුදු සසුන තුල ගොඩාක් ඈත ඉන්න කෙනෙක්. බුදු සසුනට ළඟින් මෑසුරු කරන කෙනෙක් නෙමෙයි. බලන්න ඔබට හොඳ උදාහරණයක් මං කියන්නම්. ඔබ කියෝල ඇති තේර තේර ගාථා පොත. මහරහතන් වහන්සේලාගේ උදාන. එතකොට මේ මහරහතන් වහන්සේලාගේ මේ උදාන තියෙන ප්‍රීති වාක්‍ය තියෙන මේ තේර ගාථා පොත් වහන්සේ යම් කෙනෙක් කියෙව්වොත් ඒ කෙනාට තේරුම් ගන්න පුළුවන් මේ රහතන් වහන්සේලා කාවද වර්ණනා කරලා තියෙන්නේ. කාවද වර්ණනා කරලා තියෙන්නේ. උන්වහන්සේලා හැම මොහොතෙම උන්වහන්සේලාට උපකාර කළ යම් කෙනෙක් ඇද්ද ඒ කෙනා වර්ණනා කරලා තියෙනවා. ඔබ සිහි කරන්න, ඔබට දවසකට එක වතාවක්වත් ඔබට උපකාරයක් කරපු කෙනෙක් සිහි වෙනවද? දවසකට කී වතාවක්ද? එක වතාවක්වත්. ඒ වගේමයි පින්වත්නි, බුදුරජාණන් වහන්සේගේ දේශනාවක් තියෙන සංයුත්ත නිකායේ සත්පුරුෂ සූත්‍රයේ. ඒ දේශන බුදුරජාන් දේශනා කරනවා පින්වත් මහණනි, මේ සාරිපුත්තයන් වහන්සේ මේ ලෝකයේ සත්පුරුෂයයි සම්මත යම් කෙනෙක් ඇද්ද ඒ සියලු දෙනා අතර සාරිපුත්තයන් වහන්සේ බබලනවා කිව්වා. මොකද්ද කිව්වේ? මේ ලෝකයේ සත්පුරුෂයයි සම්මත යම් පිරිසක් ඉන්නවද ඒ සියලු දෙනා අතර කවුද බබලන්නේ? සාරිපුත්තයන් වහන්සේ. රැට අහසේ තරු දිලිසෙනව දැකලා තිනවද? ඔක්කොම දැකලා තිනවනේ. එතකොට ඒ තරුවේ ආලෝකයක් තියෙනවද නැද්ද? තියෙනවා. හැබැයි ඒ අහසෙම හඳ පායනවා. දැන් මොකද්ද වැඩිපුරම පේන්නේ? මොකද්ද වැඩිපුරම බබලන්නේ? හඳ බබලනවා. එතකොට අර තරු වලට වැඩිය මොකක්ද වැඩිපුරම බබලන්නේ? හඳ. හඳ අපිට එකපාර පේනවද නැද්ද? පේනවා. අන්න ඒ වගේ කිව්වා. සත්පුරුෂයයි සම්මත මේ ලෝකේ යම් පිරිසක් ඉන්නවද ඒ සියලු දෙනා අතරින් සාරිපුත්තයන් වහන්සේ බබලනවා කිව්වා. උන්වහන්සේගේ ජීවිත කතාව ගත්තාම මේ කෙලෙහි ගුණ සැලකීම සම්බන්ධයෙන්, කෙලෙහි ගුණ සිහි කිරීම සම්බන්ධයෙන් අප්‍රමාණ සිදුවීම් රාශියක් අපට හම්බෙනවා. ලස්සන සිදුවීමක් තියෙනවා. දවසක් රාද කියලා මහ වයසට ගිය කෙනෙක් හිටියා. බුදුරජාණන් වහන්සේ මේ කෙනාව මුණ ගැහුණ. බුදුරජාණන් වහන්සේ පිණ්ඩපාතේ වඩින අතරතුර මේ භික්ෂු සංඝයා වැඩ සිටි ආරාමයට වැඩියා. මේ ආරාමයට වැඩිය වෙලේ බුදුරජාණන් වහන්සේ භික්ෂු සංඝයා සමග සතුට සාමිච්චියේ යෙදිමින් සිටින වෙලාවේ එතන අයිනින් ඇවිල්ලා සංඝයාට උපස්ථාන කර කර හිටපු මේ රාද කියන මහලු මිනිස්සෙක් ඇවිල්ලා එතනින් වාඩි වුණා. හැබැයි මේ කෙනා බොහෝ කාලයක් තිස්සේ ස්වාමින් වහන්සේට උපස්ථාන කරනවා. අදට උනත් එහෙමයි දැකලා තිනා නේද? ඔය අසපුවල, ආරණ්‍යවල, පන්සල්වල වයසක අය උපස්ථාන කර කර ඉන්නවා. එතකොට ඒ කෙනාව ස්වාමීන් වහන්සේලා ඔක්කොම අඳුරනවද නැද්ද? අඳුරනවා. ඉතින් මේ රාදවත් ඔක්කොම ස්වාමීන් වහන්සේලා අඳුරනවා. ඒ වගේමයි තථාගතයන් වහන්සේත් අඳුරනවා.
ඉතින් බුදුරජාණන් වහන්සේ භික්ෂු සංඝයා සමග සතුටු සාමිච්චී යෙදිලා මේ රාදේකත් පොඩ්ඩක් කතා කළා. කතා කළ තථාගතයන් වහන්සේ අහනවා, රාද මොකද මේ කෙට්ටු වෙලා, මොකද මේ කළු වෙලා, බොහෝම කුෂ වෙලානේ, මොකද මේ කියලා ඇහුවා. ඒ වෙලාවේ ස්වාමීන් වහන්සලා උත්තර දෙනවා, ස්වාමීනි භාග්‍යතුන් වහන්සේ මේ රාද පැවිදි වෙන්න ආසයි, පැවිදි වෙන්න ස්වාමින් වහන්සේලාගේ අවසර ඉල්ලනවා. ස්වාමීනි භාග්‍යතුන් වහන්සේ මේ ඒ පීඩාවෙන් මෙයා ඉන්නේ කිව්වා. මොන පීඩාවෙන්ද ඉන්නේ? පැවිදි වෙන්න ආසයි, පැවිදි වෙන්න කැමති, හැබැයි කවුරුත් පැවිදි කරන්නේ නැහැ. ඒ වෙලාවේ බුදුරජාණන් වහන්සේ භික්ෂු සංඝය අමතලා වදාලා, පින්වත් මහණෙනි, මේ රාද කාට හරි උපකාරයක් කළාද කියලා ඇහුවා. මොකක්ද ඇහුවේ? මේ රාද කාට හරි උපකාරයක් කරලා තියෙනවද කියලා ඇහුවා. දැන් මේ කොච්චර කාලයක් උපස්ථාන කරපු කෙනෙක්ද? බොහෝ කාලයක් උපස්ථාන කරපු කෙනෙක්. හැබැයි ඒ වෙලාවේ භික්ෂු සංඝය නිහඬ වුණා. ඒ භික්ෂු සංඝය අතරින් අපගේ ප්‍රඥාවෙන් අග්‍ර මහා සාරිපුත්තයන් වහන්සේ නැගිටලා ඉස්සරහට වැඩියා. වැඩලා භාග්‍යතුන් වහන්සේට වන්දනා කළා, කියා සිටියා, ස්වාමීනි භාග්‍යතුන් වහන්සේ මේ රාද මට උදව්වක් කළා තියෙනවා, මට උපකාරයක් කළා තියෙනවා කිව්වා. සාරිපුත්තේ කියන්න මොකක්ද කියලා ඇහුවා. ඒ වෙලාවේ සාරිපුත්තයන් වහන්සේ දේශනා කරන, ස්වාමීනි භාග්‍යවතුන් වහන්සේ දවසක් මම පිණ්ඩපාතේ යනකොට මේ රාද වෙන කෙනෙක්ව මට බත් හැන්දක් බෙදන්න කියලා යොමු කළා කිව්වා. මොකද්ද කළේ? වෙන කෙනෙක්ව බත් හැන්දක් බෙදන්න කියලා යොමු කළා කිව්වා. මට ඒ උපකාරය මතකයි කිව්වා. ඇත්තටම සිහි කරන්න, අපට ඒ වගේ උපකාර මතක් වෙනවද? බත් බෙදපු කෙනාව මතක් වෙන්න පුළුවන්. හැබැයි බත් බෙදුවා බෙදන්න කියලා කියපු කෙනාව සිහි වෙනවද අපිට? වැඩි දෙයක් ඕනේ. ඔබට හිතන්න, ඔබට තියෙනවා පන්සලේ හරි ආරන්නේ හරි අසුපියේ හරි දාන වේලක් තියෙනවා මේ ස්වාමීන් වහන්සේට පූජා කරන්න. ඒ දාන වේල අරන් දෙන්න උදව් කරපු කෙනාව ඔබට සිහි වෙනවද? ඔබ දැන් පුණ්‍යානුමෝදනා පොතේ ලියනවා. මොනවාද ලියන්නේ? මගේ නැති වෙච්ච 100ට මේ පින අයිති වේවා, මගේ මැරිච්ච අම්මට තාත්තට කියලා. දැන් ඔන්න මැරිච්ච අයට, දෙවිවරුන්ට මගේ රැකී රක්ෂා, දේපොළ ටික රැක දෙත්වා, දෙවිවරු මට අපූපකාර කරත්වා, මේ පින අනුමෝදන් වෙලා කියලා ඔන්න දැන් ඔක්කොම ඉල්ලනවා. හැබැයි ඔබ පොතේ ලියලා තියෙනවද කවදා හරි ඔබ සිහි කරලා පින් අනුමෝදන් කළා තියෙනවද කවදා හරි මට මේ දානේ ගන්න උදව් කරපු අයට මේ පින අනුමෝදන් වේවා කියලා සිහි කරලා තියෙනවද? අන්න බලන්න, කළ උපකාරය කෙලේ ගුණ දන්නාකම් සිහි කිරීමත් මතක තබා ගැනීමත් මේක අයිති වෙන්නේ කොයි කෙනාටද? ධර්මයේ හැසිරෙන කෙනයි. එතකොට බලන්න මේ මුනිවරුන්ගේ, රහතන් වහන්සේලාගේ ජීවිතේ මම අපි දකින්නේ කවදාවත් කළ උපකාරයක් අමතක කළා කියලා. දැන් අපි වැඩි දෙයක් අපි දැන් කතා කළා. අපගේ බුදුරජාන් වහන්සේ එකටම කළපු දේ සම්බුද්ධත්වයටපත් වෙලා තමන්ට සෙවණ දුන්න බෝධීන් වහන්සේට උපකාර කිරීමයි. එතකොට බලන්න, මේ කළ උපකාරය සිහි කිරීම අපි ළඟ තියෙනවද? අපේ සිත තුළ තියෙන්නේ මොනවද? ඒ අවස්ථාවේදී බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා, සාරිපුත්තේ අද විතරක් නෙමෙයි කියනවා. සාරිපුත්ත මහරහතන් වහන්සේ මේ අද විතරක් නෙමෙයි කියන මේ කෙලේ ගුණ සිහි කරන්නේ අතීතයේදීත් එහෙමයි කිව්වා. දවසක් පෙර ජීවිතේක සාරිපුත්ත මහරහතන් වහන්සේ අස්තියෙක් වෙලා සද්දන්ත
ඇතෙක් වෙලා ඉඳලා තියෙනවා. ඉතින් මේ ඇතා දවසක් කැලේ ඇවිදගෙන යනකොට ලොකු උලක්, ලී උලක් කකුලේ ඇනිලා තියෙනවා. ඉතින් මේක කකුලේ ගලවන්න පුළුවන් දලියට? අලියාගේ කකුලට කට්ටක් ඇවුනාම ගලවන්න පුළුවන්? බෑ. ලොකු වේදනාවකින්, පීඩාවකින් ඉන්නකොට මේ වනයට, මේ කැලේට ආපු වඩු කාර්මිකයෝ, කියන්නේ ලී රණ්ඩාපු පිරිසක් මේ සිදුවීම දැකලා මේ ඇතාට උපකාර කරනවා. මොකද්ද කරන උපකාරය? මේ ඇතාට මේ ඇනිලා තියෙන උල ගලවනවා. ගලවලා මේ ගස්වලින්ම බෙහෙත් ටිකක් අරගෙන, ගස්වලින්ම තියෙන කොළ දළු මුල් එකතු කරලා ඉෂ්ම ටිකක් හදලා මේ තුවාලට දාලා තුවාලේ වේලෙන්න අරිනවා. ඇතා ටික දවසක් එතනම වැටිලා ඉඳලා, දැන් මේ මරණාසන්න තත්ත්වයට පත් වෙච්ච ඇතා එතනම වැටිලා ඉඳලා එතනින්ම හිමීට නැගිටලා සූපත් භාවයට පත් වෙනවා. දැන් ඇතා මොකද කරන්න ඕනේ? හොඳ වුණාන නැගිටලා යන්නනේ තියෙන්නේ නේ. හැබැයි දැන් අර කැලියට ආපු වඩු කාර්මිකයෝ මොකද කරන්නේ? දැන් ඊය ඉන්නේ මාස 3-4කට එකට මේ කැලේ ඇතුලේ ඉඳලා, මාස 3-4ක් ඉඳලා ගස් කපලා ලෑලි කරලා, ඒ ලෑලි හට්ටි බැඳලා, ඒ ටික තමයි ගමට අරයන්, නගරයට අරයන් මේ අය එන්නේ. ඒතර මේ අය දවසින් දෙකෙන් යන්නේ නැහැ. ඉතින් මේ ඇතා, මේ මිනිස්සු මේ කැලේ යම් ගහක් කපනවද, ඒ ගහ ඇදලා දෙන්නේ මේ ඇතා. එතකොට මේක ලී ඉරනවද? ඉරනකොට එක පැත්තක ඉඳගෙන අර කියත අදිනෝ. ඇදලා ලෑලි කරනකොට ඒ ලෑලි ගොඩ ගහන්නේ කවුද? මේ ඇතා. එතකොට මේ කැලේ ඇතුලේ ඉන්න උඩ මේ ඉන්න පිරිසට රැකවරණය සලසන්නේ කවුද? මේ ඇතා. ඇතාට කරපු උපකාරය මොකද්ද? අර කකුලේ ඇනිලා තිබිච්ච කට්ට ගැලෙව්වා. ඉතින් ඒ විතරක් නෙමේ, මේ ඇතා මේ අය යන්න පිටත් උනායින් පස්සේ මේ රැළේ හිටපු ඇත් කුමාරයේ, තරුණ කුමාරයෙක් පිටත් කරලා ඇරියා. මොනවා කියලාද? මෙයා තමා මගේ ජීවිතේ බේරපු පිරිස. උඹ මේ කොටන් ටික ඇදගෙන ගිහිල්ලා ඉන්න තාක් මේ අයට සේවය කරන්න කිව්වා. ඉතින් බලන්න, මේ සත්පුරුෂකම සත්තුන්ටත් තියෙනවා, තිරසන්තුන්ටත්, මේ තිරිසන් සතාටත් තියෙනවා. හැබැයි මේ හිතන්න පුළුවන්, මේ හිතීමේ ශක්තිය තියෙන අපගාව කෝ සත්පුරුෂකම, අපිගාව කෝ කෙලෙහි ගුණ සිහි කිරීම, අපිගාව කෝ කෙලෙහි ගුණ දන්නාකම. ඒ වගේමයි දේශනාවේ සඳහන් වෙනවා, මේ ලෝකෙට කෙලෙහි ගුණ සලකලා ඉවර කරන්න බැරි පිරිසක් ඉන්නවා. කළ ගුණය සිහි කරලා, ප්‍රතිඋපකාර කරලා ඉවර කරගන්න බැරි, ඉවර කරන්න බෑ. එච්චරටම අපි ණය ගැති වෙන පිරිසක්. ඒ පිරිස කවුද කියලා ඔබ දන්නවද? දේශනාවේ සඳහන් වෙනවා, යම් කෙනෙක් ඔබට බුදුරජාණන් වහන්සේ ගැන කියලා දුන්නද, යම් කෙනෙක් ඔබට ධර්ම රත්නය ගැන කියලා දුන්නද, යම් කෙනෙක් ඔබට සංඝ රත්නය ගැන කියලා දුන්නද, යම් කෙනෙක් ඔබට තෙරුවන් සරණ යන්න උපකාර කළාද, ඒ කෙනාට මේ ලෝකේ කවදාවත් ප්‍රතිඋපකාර දක්වලා ඉවර කරන්න බෑ කිව්වා. හැබැයි බලන්න, සිහි කරලා අපි එකටම තරහා වෙන්නේ සමහර විට කාගෙනද? ඒ කෙනාගෙන. මොකද හේතුව? අපේ හිතේ ස්වභාවයක් තියෙනවා. මොකද්ද? කාලයක් එකට ඉන්නකොට ඒ කෙනාවමයි සැක කරන්නේ. කාලයක් එකට ඉන්නකොට මොකද වෙන්නේ? ඒ කෙනාවමයි සැක කරන්නේ. මේකට මුල් වෙන මූලික හේතුව තමයි අපි එකටම කතා කළා. අජාසත් කුමාරයාට මොකද්ද යට කරපු අකුසලේ? ලාභ සත්කාර. ලාභ සත්කාරයට හිත යට වුණාම
අපට ඒ දේත් නැති වෙනවා. මොකද්ද නැති වෙන්නේ? අපට තෙරුවන් සරණ යන්න, අපට මේ ධර්මයේ පිහිට ලබන්න බුදුරජාන් වහන්සේව හඳුන්වලා දීපු කෙනා ගැනත් අපි සැක කරනවා. කෙලේ ගුණ සිහි කරන්න බැරුව යනවා. බොහෝ දුරට වෙන්නේ ලාභ සත්කාර වලට යටවීම. ඔන්න අපි වැඩ ඉන්න අසපුවේ ඉන්න ස්වාමීන් වහන්සේ නම අවුරුදු 11 දී තමයි පැවිදි වුනේ. අවුරුදු කීයද? 11 දී. දැනට පැවිදි වෙලා අවුරුදු 55කට වැඩි. එතකොට පැවිදි වුනේ කීයද? අවුරුදු 11 දී. පැවිදි වෙලා දැන් අවුරුදු 55කටත් වැඩි. එතකොට ඒ ස්වාමින් වහන්සේ අදටත් උන්වහන්සේ පැවිදි කරපු ස්වාමින් වහන්සේට උදේ හවස පින් අනුමෝදන් කරමු. අදටත් උදේ හවස තමන්ට මේ සිවුර පෙර වූ ඒ ස්වාමින් වහන්සේ සිහි කර කර පින් දෙනවා. බලන්න කෙනෙකුට කරන්න පුළුවන් දෙයක්ද බැරි දෙයක්ද මේක? මේ අවුරුදු 55ක් ගිහිල්ලත් අදටත් පින් දෙනවා. අපිට වැඩි දෙයක් නැහැ. අපිට මාස දෙක තුනක් අපි අවුරුද්දක් ගියාම අපිට මතක නැහැ කවුද අපිට උපකාර කළේ, කවුද අපිට රැකවරණය දුන්නේ, කවුද අපිට පිහිට සැලසුවේ කියලා මතක නැහැ. එතකොට මේ ගුණය මොකක්ද? මේ ගුණය ධර්මයේ පිහිටපු කෙනාගේ ගුණයද, ධර්මයේ පිහිටපු නැති කෙනාගේ ගුණේද? ධර්මයේ පිහිටපු නැති කෙනාගේ ගුණේ. එහෙනම් බලන්න, අපි කැමති මේ බුදු සසුනේ පිළිසරණ ලබන්නද, නැත්නම් මේ බුදු සසුනත් අපි මේ ගත කරපු සසර ගමනත් එක්ක බලනකොට මේකත් අතෑරේවා කියන අදහස අපිට තියෙන. අපේ ආසාවක් නැද්ද මේ බුදු සසුන තුළ පිහිටක් ලබන්න ඕනේ කියලා? එහෙනම් ඒ කෙනා විසින් ඇති කරගන්න ඕනේ මොකක්ද? කෙලේ ගුණ සිහි කර. ඒ කෙනාට ඒ දේ කරගන්න බැරි වුණොත් එයාට අහිමි වෙන්නේ අර අපි කලින් කතා කළා අජාසත් රජුරන්ට මොකක්ද අහිමි වුණේ? ධර්ම අවබෝධ කිරීමට තිබෙන අවස්ථාවයි ඇහිරෙන්. සන සම්පත්තියයි ඇහිරෙන්නේ. හැබැයි යම් කෙනෙක් තුළ මේ කෙලෙහි ගුණ සිහි කරන ස්වභාවය පිහිටයිද, කෙලෙහි ගුණ සිහි කරනගත් ස්වභාවය පිහිටයිද, කෙලෙහි ගුණ දන්නා බවත් සිහි කරන ස්වභාවයක් පිහිට, එයා තුළ සන සම්පත්තිය සෙන සම්පත්තියයි එයාට ලැබෙන්නේ. මොකද හේතුව? ඒ කෙනයි බුදුරජාණන් දේශනා කළේ සත්පුරුෂයා. කවුද? සත්පුරුෂයා. බුදුරජාණන් දේශනා කළා මේ ධර්ම මාර්ගයේ පවතින්නේ කවුරු මතද? සත්පුරුෂයන් මත. මේ ලෝකේ යම් කෙනෙක් ධර්මය අවබෝධ කරයිද, තමන්ගේ හිතේ මේ තියෙන රාග දේශමෝ කියන මේ අකුසල් දැකලා මේක දුරු කරලා මේ ධර්මයේ තුලින් එයා මේ නිවන සාක්ෂාත් කරයිද, ඒ කවුද? මේ ලෝකේ බිහිවෙච්ච සත්පුරුෂයෙක්. ඒ වගේමයි ඒ කෙනා කවුද? ඒ සත්පුරුෂයා කෙලෙහි ගුණ දන්නා කෙනෙක්. එහෙනම් බලන්න, යම් කෙනෙකුට කෙලෙහි ගුණ දන්නා බව ඇද්ද, ඒක මේ නිවන් මඟ ප්‍රකට කරන, නිවන් මඟ ප්‍රගුණ කරන කෙනෙක් තුළ තියෙන කාරණාවක්. හැබැයි කෙලෙහි ගුණය දන්නා නැති බවක් තිබේද, ඒ කෙනා උදේ හවස ධර්මයේ සිහි කළත් එයා ඒක දැනුමක් විතරයි එයාට තියෙන්නේ. එයාට කවදාවත් මේ නිවන් මඟෙන් පිහිට රැකවරණය ලබන්න බෑ.
එයාට අහිමි වෙන්නේ නිවන් මගයි. ඒ නිසා අපි මහන්සි ගන්න ඕනේ මේ නිවන් මගේ පිහිට ලබන්න. එහෙනම් ඒ කෙනා විසින් ඇතිකර ගත යුතු කාරණාව තමයි මේ නිවන් මඟ තුළ කළගුණ දන්නා බව. ඊළඟක මොකද්ද? කළගුණ සිහි කරන්න දන්නා බව. ඔතන කාරණා දෙකක් තියෙන. කළගුණ දන්නා බවත් සිහි කරන එකත්. එතකොට යම් කෙනෙක් ගාව මේ දේවල් සිහි කරන්න දන්නේ නැත්නම් ඒ කෙනාට ඉක්මනින් කළගුණ අමතක වෙලා යනවා. අමතක වෙනවද නැද්ද? අමතක වෙනවා. සිහි කරන්නේ නැති කෙනා තුල කළගුණ පිහිටන්නේ නැහැ. කළගුණ පිහිටන කෙනා තුල එයා අනිවාර්යෙන් කළගුණ සිහි කරනවා. පින්වත්නි, සාරිපුත්ත මහරහතන් වහන්සේ උන්වහන්සේගේ ජීවිතයේ අන්තිම කාලෙදි උන්වහන්සේ පිරිනිවන් පාන්න තෝරගත්තේ කොහේද? තමන්ගේ මහගෙදර. කාට හිතසුව පිණිසද? අම්මට හිතසුව පිණිස. කළ උපකාරය සිහි කරාද නැද්ද? සිහි කරා. තමන්ගේ ලේ ටික කිරි කරලා පොපු මේ අම්මට මම තෙරුවන් සරණ ලබා දෙන්න ඕනි කියන උපකාරය සිහි කළා. ඒතර බලන්න, මේ ලෝකේ අපට අමතක වෙන්නේ මේ දේනේ. එහෙනම් නේ, එහෙනම් අපිට සිහි වෙන්නේ නැති මේ දේ. තමන් මේ හොඳම සිදුවීමක් තියෙනවා. මහා කස්සපයන් වහන්සේ පිරිනිවන් පෑවනේ. පිරිනිවන් පාන්න යන මොහොතේදී පණිවිඩයක් යවුවා අජාසත් රජුරවන්ට. අජාසත් රජුරවන්ට ඒ මොහොතට එන්න බැරි වුණා. වැඩ රාජකාරීත් එක්ක ඒ ගන්න බැරි වුණා. හැබැයි උන්වහන්සේ පිරිනිවන් පාලා මහා කස්සපයන් වහන්සේ 이르දියක් කළා, අදිෂ්ඨානයක් කළා. අජාසත් කුමාරයා ඇවිල්ලා මේ මගේ මේ දේහයට වන්දනා කරනකම් මේ ගුහාව වැහෙන්න එපා කියලා. මේ ගුහාව වැහෙන්න එපා කියලා. ඇයි එහෙම කළේ? දැන් මේ ඔබ හිතන්නේ කොහොමද? ඔබට අපිට හිතෙන්නේ කොහොමද? ඔය මිනිස්සයා නම් තාත්තා මරපු කෙනා, බුදුරජාණන් වහන්සේගෙන් බණ අහලා ධර්මය අවබෝධ කරගන්න පින් නැති මිනිස්සයා නේ. දැන් අපි ඒ කෙනාට ගරහනවද නැද්ද? ගරහ. පළවෙනි සංගායනාවට උපකාර කළේ කවුද? අජාසත්. එතකොට උන්වහන්සේ අනුකම්පා කළා සත්පුරුෂයන් වහන්සේලාගේ ගුණය. දුකක් ඇති වෙයි. අනේ මේ බුදුසසුනේ අවසානෙට තත මේ බුදුසසුන තුල වැඩ සිටි අසිරිමත් ශ්‍රාවක මහරහතන් වහන්සේ නමක් පිරිනිවන් පෑවා. මම ඇසුරු කරා, මට දකින්න බැරි වුණා අන්තිම මොහොතෙත් කියලා දුක් වෙයි කියන අදහසෙන් 이르දියක් කළා, අදිස්ථානයක් කළා. දකින්නකම් දැකලා වන්දනා කරනකම් මේ ගල් ගුවාව වැහෙන්න එපා කියලා. ඒ නිසා අවසාන වශයෙන් ඔබට එක දෙයක් කියන්නම්. මොකක්ද? සාරිපුත්තයන් වහන්සේ තේරගාතාවේ සඳහන් කළා, මේ කළගුණ දන්නා සත්පුරුෂයන් මාගේ හිස මත වැඩ සිටිත්වා කියලා. ඒ නිසා ඔබත් හොඳ අදිෂ්ඨානයක් ඇති කරගන්න. මේ කළගුණ දන්නා සත්පුරුෂයේ බවට මම පත් වෙනවා. කළගුණ දන්නා සත්පුරුෂයන් මාගේ හිස මත වැඩ සිටිත්වා කියලා කවුරු සාදුකාරයක් පාත් සාදු සා